අද අපි කතා කරන්නේ Dialog සහ Airtel SIM වලට online reload දාන්නේ කොහොමද කියලා. ඒකට අපිට පොඩි app එකක් ඕන කරනවා. අපි ඒක මුලින්ම අරගෙන ඉමු. ඔයාලා Play Store open කරගෙන මම මේ search කරන විදිහට search කරන්න. පල්ලෙහා description එකේ දාලා තියෙන link එකෙන් ඔයාලට මේ app එක ගන්නත් පුළුවන්. අපි දැන් මේක install කරගෙන ඉමු. දැන් මගේ ෆෝන් එකට මේ app එක install වෙලා තියෙන්නේ. දැන් අපි මේ app එක open කරගමු. මුලින්ම ඔයාලා කැමති භාෂාවක් මෙතනින් තෝරලා දෙන්න. ඊට පස්සේ මම මේ කරන විදිහට ඔයාලා කරගෙන යන්න. මෙතෙන් ඔයාලගේ SIM එකේ අංකෙයි SIM එක අයිති කෙනාගේ ඩෙන්ටිටි කාඩ් අංකය දෙන්න. මෙතෙන් ඔයාලා උඩම එක දුන්නොත් ඔයාලගේ SIM එකට OTP අංකේ මැසේජ් එකක් විදියට එයි. යට එක දුන්නොත් ඔයාලට කෝල් එකක් විදියට OTP අංකෙයි. මම දෙන්නේ මෙතන උඩම එක. ඊට පස්සේ ඔයාලට එන OTP අංකය මෙතන ගහන්න. ඊට පස්සේ මේ විදිහට මේ app එක open වෙයි. මෙතනින් ඔයාලගේ SIM එකේ තියෙන මුදල, data වගේ සියලු තොරතුරු බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු reload එක දාන්නේ කොහොමද කියලා. දැන් ඔයාලා මම මේ කරන විදිහටම කරන්න. ඔයාලා රීලෝඩ් එක දාන්නේ මේ app එකට දාගත්තේ නැති අංකයකට නම් මේ යට තියෙන වෙනත් අයෙකුට කියන තැන ටච් කරන්න. එතකොට මේ වගේ තැනක් එයි. මෙතන ඔයාලා රීලෝඩ් එක දාන්න ඕන නම්බර් එක ගහන්න. ඔයාලට රීලෝඩ් එක දාන්න ඕනේ app එකේ තියෙන අංකයකට නම් මෙතන අංක ඉස්සරහා තියෙන කොටුවේ හරි ලකුණ දාලා ඉස්සරහින් ඔයාලට රීලෝඩ් එක කරන්න ඕන මුදල ගහන්න. ඊට පස්සේ ඔයාලගේ බැංකු කාඩ් වර්ගය තෝරලා දෙන්න. ඔයාලට පේනවා ඇති මම මගේ කාඩ් එකේ අංක වගේක් දාලා තියෙනවා. ඒ අංක එන්න ඕන තැන් මම මගේ ෆෝන් එකේ ලකුණු කරලා පෙන්නන්නම්. ඔයාලා ඔයාලගේ කාඩ් වල තියෙන විස්තර මේ තැන් වල හරියට පුරවන්න. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන කොටුවට හරියට දාලා continue කියන එක දෙන්න. එතකොට ඔයාලා මේ වගේ තැනකට එයි. මෙතනින් ඔයාලා ඔයාලගේ කාඩ් එක රෙජිස්ටර් කරලා තියෙන නම්බර් එක හරි ඊමේල් එක හරි දීලා continue කරන්න. ඊට පස්සේ ඔයාලට OTP අංකයක් එයි. ඒ එන අංකය මෙතන ගහලා ඔයාලා submit කියන කොබන්න. ඊට පස්සේ මේ වගේ තැනක් එයි. මෙතනින් ඔයාලා කැමති නම් ඊමේල් එකක් දෙන්න. නැත්නම් මග හරින්න කියන කොබන්න. ඔයාලා හරියට රීලෝඩ් එක දැම්මා නම් අන්තිමේට මේ වගේ එකක් එයි. මේ විදිහට අපිට පුළුවන් මගේ Dialog app එක හරහා ඔයාලගේ Dialog SIM වලට රීලෝඩ් දාගන්න. අපි දැන් බලමු තවත් ක්‍රමයක්. මේ ක්‍රමයේදී ඔයාලා PayBills කියන app එක ගන්න ඕනේ. මේ app එකේ link එක මම description එකෙන් දාලා තියන්නම්. ඒකෙන් ඔයාලා app එක ගන්න. අපි දැන් මේ app එක open කරගෙන බලමු. මෙතනින් ඔයාලා Dialog launcher එක උඩ touch කරන්න. එතකොට ඔයාලට මේ වගේ තිරයක් open වෙයි. මෙතන ඔයාලා රීලෝඩ් එක දාන්න ඕන නම්බර් එක ගහන්න.
ඊට පස්සේ මෙතන enter amount කියන තැන ඔයාලා reload එක දාන්න ඕනේ මුදල ගහන්න. ඊට පස්සේ next කියන එක දෙන්න. මෙතන ඔයාලගේ ඊමේල් එකක් දෙන්න. ඊට පස්සේ පල්ලෙහින් ඔයාලගේ කාඩ් එකේ වර්ගය තෝරලා දෙන්න. එතකොට මේ වගේ තැනක් එයි. මෙතන උඩින්ම ඔයාලගේ කාඩ් වර්ගය තෝරලා දෙන්න. ඊට පස්සේ එන ටික මම කලින් වගේ අංක දාලා පෙන්නන්නම්. ඔයාලා ඒවා හරියට පුරවන්න. මෙතනදිත් මම කලින් කිව්වා වගේ ඔයාලගේ ෆෝන් නම්බර් Gmail තෝරලා OTP එක ලබා දෙන්න. ඔයාලා හරියට මේ වැඩේ කරා නම් අන්තිමට මේ වගේ මැසේජ් එකක් ඔයාලට එයි. මේ ආකාර දෙකටම අපිට ඩයලොග් එක රීලෝඩ් දාන්න පුළුවන්. අපි දැන් බලමු Airtel එකට රීලෝඩ් දාන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු Airtel එකට රීලෝඩ් දාන්නේ කොහොමද කියලා. මේකට අපිට පොඩි ඇප් එකක් ඕන වෙනවා. මුලින්ම අපි Play Store එක ඕපන් කරගෙන ඒක අරගෙන ඉමු. ඔයාලා මම මේ ටයිප් කරන විදිහට ටයිප් කරන්න. නැත්නම් description එකේ තියෙන link එකනොත් ඔයාලට මේ ඇප් එක ගන්න පුළුවන්. අපි දැන් මේ ඇප් එක install කරගෙන ඉමු. දැන් මේ ඇප් එක මගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. අපි දැන් මේක ඕපන් කරගමු. ඔයාලා මම මේ කරන විදිහට කරන්න. මෙතන ඔයාලගේ ඉතිසලාට අංකේ දෙන්න. එතකොට ඔයාලට OTP එකක් එයි. ඒක මෙතන මේ විදිහට ගහන්න. එතකොට මේ විදිහට ඔයාලගේ ඇප් එක ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ ඇප් එකෙන් රීලෝඩ් දාන්නේ කොහොමද කියලා. ඔයාලා මෙතන රීලෝඩ් now කියන කොබන්න. ඔයාලට සල්ලි දාන්න ඕන වෙන අංකයකට නම් මෙතන මොබයිල් නම්බර් කියන තැන ඒ අංකේ ගහන්න. ඊට පස්සේ amount කියන තැන ඔයාලා දාන්න ඕන මුදල ගහන්න. ඊට පස්සේ රීලෝඩ් now කියන කොබන්න. එතකොට ඔයාලා මේ වගේ තැනකට එයි. මම කලින් පාර වගේම කාඩ් එකේ අංක ටික මෙතන දාන්නම්. ඔයාලා ඔයාලගේ කාඩ් එකේ විස්තර මෙතන හරියට පුරවන්න. මෙතන උඩින්ම ඔයාලගේ කාඩ් එකේ අයිතිකාරයාගේ නම ගහන්න. එතකොට ඔයාලා මේ වගේ තැනකට එයි. මෙතෙන්දි මුලින් කරා වගේම ඔයාලගේ ෆෝන් අංක ඊමේල් තෝරලා OTP එක හරියට ලබා දෙන්න. ඔයාලා හරියට මේ වැඩේ කරා නම් අන්තිමේට මේ වගේ මැසේජ් එකක් ඔයාලට එයි. මේ විදිහට අපිට පුළුවන් Dialog සහ Airtel වලට නිවැරදිව ගෙදර ඉඳන්ම රීලෝඩ් දාගන්න. අද වීඩියෝ මෙතනින් මම මේ විදිහට ඉවර කරනවා. පල්ලෙහා description එකේ තියෙන link වලින් ඔයාලට පුළුවන් අපේ channel එකේ Facebook ගිණුම හා Telegram group එක සමග සම්බන්ධ වෙන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ බලන්න ඔයාලා මේ channel එක subscribe කරලා තියාගන්න.